ආසියාවේ පිරිමින්ට කසාද ජීවිතයේ මගක් හරියකදී බිරිඳව මග හැරෙන නුඹ විතරක් ඉතිරට යන ළමයි 3-4 දෙනා ඉන්න ගෑනු ඉන්නවා සුරාන්තේ විඳලා දැකලා නැහැ ෆිගර් එක දැකලා කැමති වෙන හුඟක් පිරිමි මට පස්සේ හම්බෙනවා ඔය වගේ ඇඳුම් අඳින්නේ පා පීනවනේ ඔය ඇඳුමට ඇඟ පීනවනේ කියලා තමන්ගේ බිරිඳව වහගෙන යන හදවත නැති මිනිසාවප පිරිමි ඉන්නවා තමන්ගේ බිරිඳත් එක්ක ජීවත් වෙනවා හැබැයි අධ්‍යාත්මයේ තියෙන වෙන තැනක නිලා ගැනුමට නොහැකි වූවද එක තැනක මගේ හදවත නැවතුණා මම දවසකට 7-8 දිනක් එක්ක ඉන්නවා අවුරුදු 3කින් සෙක්ස් කරලා නැහැ කියලා. දරාගෙන වේදනා උහුලගෙන හිටියත් රහසෙම අඬනවා කලිෆත් දවසක් ඔබේ මේ රත්තරන් අතේ රත්තරන් ඇඟිල්ලකින් අපිව subscribe කරන්න. තව උගා කුස්ම ගන්න අපිට පුළුවන් වෙයි.